අයිබෝවන් වෙල්කම් ටු කැන්ඩි ප්‍රොපර්ටි ඔන්න තවත් වටිනා කියන සුන්දර දේපලක් ලස්සන සුන්දර පළාතකින් තමයි අද ඔයාල වෙනුවෙන් අරගෙන ඇවිල්ලා තියෙන්නේ එහෙනම් අපි බලමු සම්පූර්ණ විස්තරය මේ සුන්දර දේපල පිහිටලා තියෙන සුන්දර ප්‍රදේශයක කියලා මම මුලින්ම කිව්වානේ ඉතින් නෝරෙලි දිස්ත්‍රික්කයට අයත් හඟුරංකෙත ප්‍රදේශයට අයත් රිකිල්ලකස්කඩ නගරාසන්නේ තමයි මේ දේපල පිහිටලා තියෙන්නේ. රිකිල්ලකස්කඩ ප්‍රදේශයේ තියෙන කවුරුත් දන්න ප්‍රසිද්ධ පොරමඩුල්ල ජාතික පාසලට ආසන්නව තමයි දේපල පිහිටලා තියෙන්නේ. දේපල ගැන විස්තරය කෙටියෙන් පැවසුවොත් ඉඩමේ ප්‍රමාණය තියෙනවා පර්චස් 14,000ක්. පාඩ පේනවනේ මේක දෙමහල් නිවසක්. නිවසේ පහළ මහල ලිවිං ඒරියා එකක් ඒ වගේම ඩයිනින් ඒරියා එකක් බෙඩ්රූම්ස් දෙකක් එක බාත්රූම් එකක් හොටුවටත් සමගම ඒ වගේම කිචන් එක තමයි ඩවුන්ස්ටේයා එකේ තියෙන්නේ. එතකම ඉහළ මහල ලොබි ඒරියා එකක් තියෙනවා ඒ වගේම තමයි නිදන කාමර තුනක් තියෙනවා ප්‍රයිවට් බැල්කනි තුනක් සමග ඒ වගේම වෙනම කොමන් බැල්කනියකුත් තියෙනවා. ඊට අමතරව බාත්රූම් එකක් තියෙනවා හොට්වට පද්ධතියකුත් සමග. හොඳට ඉඩකඩ තියෙනවා ලස්සන වීවෙකුත් තියෙනවා. ඉතින් මේ වගේ දේපලක් පදිංචිට වගේම ඔයාට අදහසක් තියෙනවා නම් ගෙස්ට් හවුස් එකක් කරන්න රෙස්ටුරන්ට් එකක් වගේ දෙයක් කරන්න ඒ සඳහාත් ඉතාම සුදුසුයි. පොරමඩුල්ල ජාතික පාසලට මීටර 500ක් පමණ දුරින් පිහිටලා තියෙන නිසාම පාසලට දරුවන් ඇතුළත් කරගැනීමේ පහසුකම්ද සහිතයි. ඒ වගේම රිකිල්ලකස්කඩ නගරයට කිලෝමීටර 1,000ක දුරක් තමයි තියෙන්නේ. ඉතින් ඒ නගරය තුළ දිස්ත්‍රික් මහරෝහලක් තියෙනවා, රාජ්‍ය බැංකු 4ක් තියෙනවා, පුද්ගලික බැංකු 3ක්, ඒ වගේම මූල්‍ය සමාගම් 5ක් තියෙනවා. ඒ වගේම නිවසකට අවශ්‍ය කරන සියලුම දේ ලබා ගන්න හැකි ආකාරයේ සුපර් මාකට් ඇතුළු කඩසාප්පු සංකීර්ණ විශාල ප්‍රමාණයක් පිහිටලා තියෙනවා. පොදු ප්‍රවාහන සේවය ගැන කතා කරොත් රිකිල්ලකස්කඩ මහනුවර බස් රථ පමණක් විනාඩි 20කට සැරයක් රිකිල්ලකස්කඩ නගරයෙන් පිටත් වෙනවා. මහනුවරට තියෙන්නේ කිලෝමීටර 32ක දුරක්. ඒ වගේම හඟුරංකෙතට නගරයට කිලෝමීටර 7ක දුරක් තමයි තියෙන්නේ. ඒ වගේම සුන්දර නුවරලිය නගරයට කිලෝමීටර 35යි තියෙන්නේ. හැමෝම දන්න මෑතකාලීනව ගොඩක් ජනප්‍රිය වුණ මන්දාරම් නුවරට කිලෝමීටර 25ක දුරක් තමයි තියෙන්නේ. මෙම නිවස ඉතාම දර්ශනීය පරිසරයක පිහිටලා තියෙන නිසාම නිවාඩු නිකේතනයකට රෙස්ටුරන්ට් එකකට වගේ දෙයකටත් ඉතාම සුසි මම මුලින් සඳහන් කළ ආකාරයට. දිවසේ ඉඳලා කාපට් කරලා තියෙන ප්‍රධාන බස් පාරට මීටර 500ක දුරක් තමයි තියෙන්නේ. ඉතින් ඒ දුර මීටර 500ත් කොන්ක්‍රීට් දාලා බිම අතුරලා තියෙනවා. ඉතින් ඒ නිසාම කිසිදු කරදරයකින් තොරව ඕනෑම වාහනයක් නිවසටම මිදුලටම ගැනීමේ හැකියාව තියෙනවා වගේම වෑන් රථ 5ක් පමණ නැවැත්වීමට වුණත් ඉඩකඩ ඉතිරි වෙලා තියෙනවා මේ මිදුල තුළ. මේ වන්නු වටිනාකම් රාශියකින් සමන්විත මේ දේපලේ වටිනාකම විදියට සඳහන් කරන්නේ මිලියන 18ක මුදලක්. ඉතින් මේ අවසාන මිල ගණනුත් නෙවෙයි, ඔයාට පුළුවන් මේ මිල ගණන් තවදුරට සාකච්ඡා කරන්න දේපල පරීක්ෂා කිරීමෙන් පසුව. ඔයාට කරන්න තියෙන්නේ මේ තිරේ දිස්වන අංක වලට කතා කරලා හිමිකරුවන් සම්බන්ධ කරගෙන දිනයක් වේලාවක් වෙන් කරගෙන පරීක්ෂා කරලා මිල ගණන් සාකච්ඡා කර ගැනීමකින් අනතුරුව මේ වටිනා කියන දේපලේ හිමිකාරීත්වය ඔයාගේ කරගන්න. එන මේ වගේම තවත් අලුත් වටිනා කියන වීඩියෝ එකක් අරගෙන නැවත ඔයාලව හමු වෙන බලාපොරොත්තුෙන් අදට අපි ඔයාලගෙන් සමු ගන්නවා. පරිස්සමින් ඉන්න හැමදෙනාම ගිහින් එන්නම් සුබ දවසක් සියලුම දෙනාට.